සුබම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා අෂ්ටසුන් ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්වම. පළවෙනි අදියරේ සහ දෙවන අදියරේ සියලුම ප්‍රතිලාභීන්ට විශේෂ නිවේදනයක් අරගෙන තමා මේ වීඩියෝ එකේදී අද මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එක අවසානයේ තෙක් රැඳී සිටින්න. ඔයාලට වැදගත් වෙන තොරතුරක් තමා අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට ලොකුම ලොකු ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. ඒ තමා අප්‍රේල් මාසයේ අස්වසු මුදල් ඇයි තාම පරක්කු ගොඩක් දෙනෙක් කරලා තිබ්බ වීඩියෝස් අවුරුද්දට කලින් ලැබෙනවා මෙන්න මෙහෙමයි කියලා. ඉතින් අපිත් වීඩියෝස් කරා. ඒ කියන්නේ මමත් මගේ චැනල් එකේ වීඩියෝස් කරා. අවුරුදු ඒ කියන්නේ සිංහල හින්දු අලුත් අවුරුද්දට කලින් මුදල් වැටෙනවා කියලා. ඉතින් ඒත් තවමත් මෙන්න මේ විදිහට මුදල් ලැබිලා නැහැ. ඉතින් ඔන්න අද දිනේ තමා 2026 අප්‍රේල් 7 වෙනිදා. ඉතින් ඇයි තාම මුදල් පරක්කු? මෙන්න මේකට හේතුව පිළිබඳව තමා අද වීඩියෝ එකේදී සාකච්ඡා කරන්නේ. මතක් කරනවා චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාගේ ඉන්න ප්‍රදේශයයි ඔයාගේ නමයි ඔයා පල්ලෙහාන් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න ඕන. වීඩියෝ බලන කට්ටිය දන්නවා හැම මාසෙම මෙන්න මේ විදිහට ජයග්‍රාහකයෝ තෝරනවා මුදල් තෑගි ලබා දෙන්න. ඉතින් ගිය මාස දෙකේම මම ලබා දුන්නා. ගත්තු කට්ටිය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ඒ වීඩියෝස්, ඒ කියන්නේ ගත්තු කට්ටිය මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්නත් එපා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයත් මෙන්න මේ වගේ අස්වසුම සම්බන්ධයෙන් සහ රජයේ දීමනා සම්බන්ධයෙන් හරි තොරතුරු ඉතාමත් ඉක්මනින් දැන ගැනීමට රජයෙන් නිකුත් කරපු ගමන්, ඒ කියන්නේ අපි අස්වසුම් ප්‍රතිලාභී මණ්ඩලයෙන් නිකුත් කරපු ගමන් අපි ඔයාලව දැනුවත් කරනවා. ඒ හින්දා අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඉතින් ඔන්න යාළුවනේ අප්‍රේල් මාසයේ දීමනාව දැනටමත් සිස්ටම් ගත වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ නිවුස් එකේ බලා ගන්න පුළුවන් දැනටමත් මෙන්න මේ විදිහට මෙන්න මේ කාලය දීර්ඝ කරලා තිනවා කියලා. ඒ කියන්නේ මුදල් ලබා දෙන පරක්කු කරනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ මේකේ. ඔයාලට පුළුවන් මෙන්න මේ නිවුස් එකේ වැඩි විස්තර දැනගන්න ඕන නම් එයාලගේ Facebook පිටුවට ගිහලා නරඹන්න. ඉතින් අපිට තවමත් මෙන්න මේ මුදල් ඇයි පරක්කු වෙන්නේ කියලා හේතුවක් මේගොල්ලෝ සඳහන් කරලා නෑ. සමහර විට ඉදිරියේදී මෙයාලගේ වෙබ්සයිට් එකේ හෝ එහෙමත් නැත්නම් මෙයාලගේ ඔෆිසියල් වෙබ්සයිට් වල තමයි මෙන්න මෙයාලා පළ කරන්නේ. නැත්නම් තොරතුරු ආපු ගමන් අපි හොයලා ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. අපි බලමු ඉතින් මොකද්ද මේකට හේතුව කියලා. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක පුළුවන් තරම් යාළුවන්ට ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අනිවාර්යෙන්ම දවස් දෙකක් ඇතුළත මම වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයාලට මුදල් ලැබෙන හරිම දිනය හොයලා.